හායි ඉතින් මගේ උන් සෙට් එක ඉතින් අද ගෙනාව ඉතින් ජනවාරි මේ ජූලි සහ අගෝස්තු වෙන්න තියෙන සුපිරි සුපිරි බුයියා පාස් ඉවෙන්ට් එක ගෙනාව ඉතින් අපි ඉතින් වැඩි කරා නැතුව ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් වීඩියෝ එකට ගිහිල්ලාම ඉතින් බලමු කොහොමද කියලා ඉතින්. ජූලි මාසෙ එන්න තියෙන සුපිරි සුපිරි බුයියා පාස් එක ඉතින් මේක ඉතින් පේනවා ඉතින් වුල්ෆ් බන්ඩල් එකක් තියෙනවා ඉතින් ඔයාලට ඉතින් යාළුවනේ මෙතන ඉතින් මේ ඉතින් ෆීමේල් බන්ඩල්, මේල් බන්ඩල් එක තමයි ඉතින් යාළුවනේ මේක ඉතින් තියෙන්නේ වුල්ෆ් බන්ඩල් එකක් ඉතින් ඒකත් ඉතින් සුපිරියට කරින් ඩිසයින් කරලා තියෙනවා කියලා ඔයාලට පේනවා ඉතින්. ඊට පස්සේ ඉතින් යාළුවනේ තියෙන්නේ ෆීමේල් බන්ඩල් එකක් ඉතින් යාළුවනේ ෆීමේල් බන්ඩල් එකත් ඉතින් යාළුවනේ සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා ඉතින් කැප් එකයි ඉතින් මාස්ක් එකයි ඒ වගේම ඉතින් ජේසියක් වගේ ඉතින් දාලා තියෙන්නේ නිකන් බැටළු හමක් දාලා තියෙන සුපිරිම කිට් එකක් ඉතින් තියෙනවා. ඊට පස්සේ ඉතින් යාළුවනේ තියෙනවා ඉතින් ඉමෝට් එක ඉතින් යාළුවනේ බැටළුවෙක් වගේ ඔන්න ඔහොම සීන් එකක් තියෙන්නේ ඉතින් සුපිරි සුපිරි ඉමෝට් එකක් ඉතින් බැටළු සීන් එකේ තියෙන ඉමෝට් එකක් ආ ඉතින් මෙතන තියෙනවා ඉතින්. ඊට පස්සේ ඉතින් යාළුවනේ මේ විදිහට ලූට් බොක්ස් එක තියෙනවා ඉතින්. ඊට පස්සේ ඉතින් සුපිරිම සුපිරි බෑක් ස්කිල් එකක් තියෙනවා ඉතින් මේ ටික. මේකත් ඉතින් සුපිරියම තියෙනවා ඉතින් බෑක් නෙමෙයි ලූට් ස්කිල් එකක් ඉතින්. ඒක ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ විදිහට ඉතින්. ඊට පස්සේ ඉතින් සුපිරිම තියෙනවා ඉතින් මෙන්න මේ වගේ බෑක් ස්කිල් එකක් ඉතින්. ඒ බෑක් එකත් ඉතින් නිකන් අන්ධයක් දෙපැත්තෙන් ඇවිල්ලා ඉතින් සුපිරිම සුපිරි බෑක් එකක් ඉතින් ඒකත් ඔයාලට ගන්න පුළුවන්. මේ වගේ ඉතින් තවත් ලූට් බොක්ස් එකක් තියෙනවා ඉතින් යාළුවනේ. ආයෙ ඉතින් මේක ඉතින් බුයියා පාස් එක දාන යාළුවන්ට ඉතින් මේක ගන්න පුළුවන්. ඒ වගේම බුයියා පාස් එක දාන යාළුවන්ට ඉතින් මේකත් ගන්න පුළුවන් ඉතින්. සුපිරි සුපිරි බයික් ස්කිල් එකක් ඉතින් රෝද දෙකේ ඉතින් පේනවා ගැම්ම ඉතින්. ඒ වගේම ඉතින් යාළුවනේ මේ වගේ වෝල් එකකුත් එනවා කියලා තියෙනවා ඉතින් යාළුවනේ. සුපිරි වෝල් එකක් ඉතින් ඒක වෝල් එක දැක්කම පස්සේ තේරෙනවා කොහොමද කියලා ඉතින්. ඊට වගේම මෙන්න මේ වගේ පොඩි පිහියක් ඉතින් හම්බ වෙනවා ඉතින්. බැටළුවක වුල්ෆ් කෙනෙකුයි නිකන් එකතුවක් වගේ සුපිරි පිහියක් ඉතින්. ඒ වගේම ඉතින් යාළුවනේ මැෂින් ගන් එක ඉතින් ඔන්න ඔය විදිහට ඒකටත් ඉතින් ෆුල් ස්කිල් එකක් හම්බෙලා තියෙනවා මේ විදිහට ඉතින්. ඊට පස්සේ තව එකක් හම්බෙලා තියෙනවා වුල්ෆ් ස්කිල් එකක් ඉතින් මේ විදිහට. මෙන්න මේකට ඉතින් ඒ ගන් එක නම අමතකයි ටිකක් ඉතින්. හරිද? ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔයාට ඉතින් බැනර් එකක් හම්බ වෙනවා ඉතින් මේ වගේ ඉතින් සුපිරි සුපිරි ඒ බැනර් එකක් තියෙනවා ඉතින් ස්කින් බෝඩ් එකක් හම්බ වෙනවා ඉතින්. ඊට පස්සේ මේ වගේ ඒක නම් නෝමල් ඉතින්. තව නෝමල් බෝඩ් එක. ඊට පස්සේ ඉතින් ඔයාට කෙක් එකක් හම්බ වෙනවා ඉතින් කෙක් නැති යාළුවෙක් කෙනෙක්ට මේකෙක් ඉතින් ඔයාට ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔන්න ඔය සෙට් එක තමයි තියෙන්නේ ඉතින් එන්න තියෙන අප්ඩේට් එක ඉතින්. ඔයාට ඉතින් පහළින් පේනවා ඉතින් යාළුවනේ. ඊට පස්සේ ඉතින් අපි බලමු ජූලි මාසෙ එන්න තියෙන ජූලි නෙමෙයි දැන් ජූලි ගැන බැලුවේ ඉතින් අපි බලමු ඊළඟ අගෝස්තු මාසෙ එන්න තියෙන සුපිරිම සුපිරි බුයියා පාස් එක මොනවද කියලා. අග මෙන්න ඉතින් යාළුවනේ මෙන්න මේ බුයියා පාස් එක තමයි අගෝස්තු වෙන්න තියෙන්නේ ඉතින්. හොඳින් බලාගන්න ඉතින් යාළුවනේ මේ බුයියා පාස් එක ඉතින්. මේක ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඉතින් කොහොමද ෆීමේල් බන්ඩල් කැරක්ටර් එහෙම තියෙනවා ඉතින්. මෙන්න ඉතින් යාළුවනේ මේක තමයි ඉතින් මේ කැරක්ටර් මේ මේල් බන්ඩල් එක ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඉතින් ලස්සන කැප් එකක් ඉතින් ගන්න පුළුවන් මේ පාරේ ඉතින් බුයියා පාස් එක දාන යාළුවන්ට ඉතින්. ඒ වගේම සුපිරිම සුපිරි ඉතින් ෂීට් එකක් ඉතින් ගන්න පුළුවන් ඉතින්. ඊට පස්සේ ඉතින් ඔයාලට පේනවා ඉතින් යාළුවනේ කයිසමත් එච්චර ඉතින් මේක අවුලකුත් නෑ ඉතින්. ඔයාලට ඒ ටික ගන්න පුළුවන් ඉතින්. ඊට පස්සේ ෆීමේල් බන්ඩල් එක ඉතින් රතු පාටින් ඩිසයින් කරලා තියෙනවා ඉතින් ගර්ල්ස් වලට ඉතින් සුපිරිම සුපිරි ඒකත් සුපිරියක් වෙයි කියලා මං හිතනවා ඉතින්. ඔයාලට පේනවා ඉතින් කොහොමද මේ බන්ඩල් එක කියලා ඉතින්. ආයෙ ඉතින් සුපිරිම සුපිරි ගවුමක් තියෙන ඉතින් ඒක නම් ඉතින් යාළුවනේ ඔන්න ඉතින් මේකත් ඉතින් මරු. මෙන්න ඉතින් ලූට් බොක්ස් එක තියෙනවා ඉතින් යාළුවනේ. මේකත් ඉතින් මේ බුයියා පාස් එක දාන යාළුවන්ට ගන්න පුළුවන් මේ මේකත් ඉතින් යාළුවනේ. ඊට පස්සේ මෙන්න මේ ලූට් බොක්ස් එකත් ගන්න පුළුවන් ඉතින් බුයියා පාස් එක දාන්න නොදන්න යාළුවන්ටත් ඉතින් සුපිරි සුපිරි විදිහට ඇපල් ගෙඩියක් තියෙන ඉතින් යාළුවනේ. ඊළඟ ඇපල් සීරීස් එකේ ඉතින් මේක ඉන්නේ මේ විදිහට තව එකක් තියෙනවා ඉතින් යාළුවනේ. මේකේ තියෙන ඒවා හොයා ගන්නත් අමාරුයි තව ටිකක් ඉතින්. හරිද? ඔයාලට මේ විදිහට පේනවා ඉතින් මේකක් තියෙනවා ඉතින්. ඊට පස්සේ තව තියෙනවා ඉතින් යාළුවනේ බෑක් ස්කිල් එකක් ඉතින්. මේක නම් ඉතින් බුයියා පාස් එක දාන යාළුවන්ට ගන්න පුළුවන් ඉතින්. දාන්න නැති යාළුවන්ටත් ගන්න පුළුවන් මේ මං හිතන විදිහට මේ බෑක් ස්කිල් එක ඉතින්. හරි ඉතින් ඒ විදිහට තව ඊට පස්සේ බෑක් ස්කිල් එකත් ඔය විදිහට තියෙනවා ඉතින් යාළුවනේ. ඊට පස්සේ ස්ක්‍රීන් බෝඩ් එකේ ඉතින් තියෙනවා මෙන්න මේ විදිහට ඉතින් Apple scene එකේ ලව් හાર્ට් එකක් ගාලා නියමටම ඉතින් මේ බෝඩ් එකත් ඉතින් ගන්න පුළුවන් ඉතින් බුයියා පාස් එක දාන යාළුවන්ට ඉතින් යාළුවනේ. ඊට පස්සේ ඉතින් වෙහිකල් ස්කිල් එකක් තියෙන ඉතින් යාළුවනේ මේකත් ඉතින් ගන්න පුළුවන් බුයියා පාස් එක දාන යාළුවන්ට ඉතින් අනිවාර්යෙන්ම ඒ නියමටම ඉතින් ඒකත් පේනවා ඉතින් සුපිරි ස්කිල් එක ඩිසයින් කරලා තියෙනවා ඉතින් යාළුවනේ. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙන්න මේ බ්ලූ වෝල් එක ගන්න පුළුවන් ඉතින් යාළුවනේ. Apple ඉතින් Apple net එකකුත් තියෙනවා ඉතින් පේනවා සුපිරි සුපිරි ඉතින් බුයියා පාස් එක දාන යාළුවන්ට ඉතින් මෙන්න මේකත් ගන්න පුළුවන් නියම නියම ඉතින් සුපිරිම බුයියා පාස් එකක් වෙයි ඉතින් මේකත් ඉතින් පේනවා ඉතින් Apple series එකේ ඉතින් යන්නේ ඊට පස්සේ ඉතින් මේ වගේ බැනරයක් තියෙනවා ඉතින් යාළුවනේ. ඒ බැනර් එකත් ඔයාලට ගන්න පුළුවන් ඉතින් යාළුවනේ. ඊට පස්සේ ඉතින් යාළුවනේ පේනවා ඔයාලට ඉතින් සුපිරිම සුපිරි ඇවටාර් නෙමෙයි, ඇවටාර් නෙමෙයි මේක. ඒකක් බැනර් එකක් කියමුකෝ, මට ඒක නම ටිකක් මතකයි. ඔන්න ඔය වගේ සුපිරිම Apple ගෙඩියක් දුවන සීන් එකේ තියෙනවා. ඊට පස්සේ මෙන්න මේකට හම්බෙනවා ඉතින් ගන් ස්කින් එකක් ඔයාලට ඉතින් යාළුවනේ. ඒ වාසි ඉතින් මේකටත් ඉතින් ගන් ස්කින් එකක් තියෙනවා කියන්නේ වාසි ඉතින්. ඊට පස්සේ ඉතින් යාළුවනේ අර අලුතෙන් ආපු සුපිරිම ගන් එකක් තියෙනවා. ඒ ගන්න ඔන්න ඔය ගන් එකත් ඉතින් ස්කින් එකක් හම්බෙනවා ඉතින් මේක බූයා පාස් එක දාන යාළුවන්ට ඉතින් නියමටම ඉතින්. ඊට පස්සේ ඉතින් යාළුවනේ අර පිහියකුයි ඉතින් අර විසික් කරලා ගහන පිහියයි ඉතින් ඔයාලට තියෙනවා ඉතින් මේ ෆෑන් එක යන්නේ ඕක තියෙන වෙලේ යාළුවනේ. අන්න ඒකෙනුත් සුපිරිම ඉතින් තියෙනවා. ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔයාලට ග්‍රැනේඩ් ස්කින් එකක් හම්බ වෙනවා මේකෙන් විදියට ඉතින් නියමටම ඉතින් ඒකත් තියෙ ඉතින් යාළුවනේ නියම පට්ටම් පට්ට ඉතින්. ඊට පස්සේ ඉතින් යාළුවනේ මේක තමයි ඉතින් ආයේ ෆීමේල් බන්ඩල් එක. ඔයාලට ඉතින් යාළුවනේ මේ බුయ్య පාස් එක ගැන මොනවද හිතුනේ කියලා බලන්න ඉතින් යාළුවනේ පහලෙන් කමෙන්ට් එකකුත් දාන්න ඉතින් යාළුවනේ. ඔයාලට දැන් ඉතින් ජූලි අගෝස්තු කියන දෙකම ඉතින් ගෙනාවා ඉතින් යාළුවනේ බුయ్య පාස් දෙකම ඉතින් අර මං පළවෙනියෙන් පෙන්නුවේ ඉතින් වෝල්ෆ් බන්ඩල් ටික එන්නේ ඉතින් ජූලි ඉතින්. ඊට පස්සේ ඉතින් මේ බන්ඩල් ටික දැන් පෙන්නුවේ එක එන්නේ ඉතින් අගෝස්තු ඉතින්. ඔයාලට ඉතින් ඔන්න ඉතින් ජෙම් ටිකක් ලෑස්ති කරන් ඉන්න ඉතින් යාළුවනේ මේ බුయ్య පාස් දෙක දාගන්න ඉතින් ඔන්න ඉතින් අදත් ගිහිල්ලා එන්න ඉතින් සුබ ගමන්..